ආයුබෝවන් මගේ YouTube channel එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. ඔබට සුබ දවසක්. මම අද ආවේ මීට ඉස්සෙල්ලා වීඩියෝ එකකින් කරපු මාතෘකාව ඒ කියන්නේ මේ මැණික් කරන පිරිසක්. ඒක දියසායන් වලින් පාට කරලා පෙන්නන්න. එතකොට ඔබට මේ දියසායන් අසුරවන අයට ඒක බලාගෙන ඉගෙන ගන්න පුළුවන්. දියසායන් වලින් පියවරින් පියවර ඒ වගේ එකක් වර්ණ කරන ආකාරය කියලා දෙන්න තමයි මම අද මේ වීඩියෝ එක බලාපොරොත්තු වෙන්නේ. ඒක නිසා ඔබ ඒක නරඹන්න වීඩියෝ මගේ channel එක අලුතෙන් එකතු වෙන අය subscribe කරන්න. මේ නව අදහස් මට කියලා වෙන්න යාළුවන්ට share කරන්න. එතකොට මේ channel එක මට ඉස්සරහට තව අරන් යන්න පුළුවන්. හැම දරුවෙකුටම චිත්‍ර කරන හැම දරුවෙකුට හරි ප්‍රයෝජනවත් වෙන එකක් වෙනවා. ඒකට ඔබත් දායක වෙලා තියෙනවා. ඊළඟට මගේ ඔන්ලයින් පාඩම් මාලාවක් තියෙනවා. සෙනසුරාදා උදේ 9 ඉඳන් 11 වෙනකන් 6-7 මේ සාමාන්‍ය පෙළ දරුවන්ට 6-7 8 9 10 11 සියලුම දරුවන්ට ඊළඟට 3 ඉඳන් 5 වෙනකලුත් ඒ ආයි තව කණ්ඩායමකට ඒකට සම්බන්ධ වෙන්න පුළුවන්. ඒකෝට ඒක සෙනසුරාදා දවසම තියෙන්නේ සාමාන්‍ය පෙළ දරුවන් සඳහා. ඊළඟට ඉරිදා උදේ 9 ඉඳන් 12:00 වෙනකන් උසස් පෙළ දරුවන් සඳහා සහ වැඩිහිටි අය දරලා වෙන් කරලා තියෙනවා. ඒකට ලංකාව පුරාම දරුවෝ දැනට සම්බන්ධ වෙලා ඉන්නවා. ගුරුවරු සම්බන්ධ වෙලා ඉන්න. ඒ නිසා වැඩි දෙයක් ඉගෙන ගන්න අවශ්‍ය නම් විනෝදෙට චිත්‍ර අඳින්න අවශ්‍ය නම් මේවට ඔන්ලයින් පාඩම් වලට සම්බන්ධ වෙන්න ඔබට අවශ්‍ය දේ කරලා දෙන්න මට හැකියාවක් තියෙනවා. නිසා මේකට කැමති කෙනෙක් සම්බන්ධ වෙන්න. අට මගේ channel එක subscribe කරන්න. දැන් වීඩියෝ එක නරඹන්න. බොහොම ස්තුතියි. මේක තමයි අපි දැන් අද පාට කරන්න හදන පේන්ටින් එක. මේ පෙන්සිල් ඩ්‍රොයින් එක. මේක වොටර් කලර්ස් වලින් මැණික් කරන ඉස්සෙල්ලා වීඩියෝ එකෙන් කරා මේ පැස්ටල් වලින් කරපු එක. දැන් අද මේක වොටර් කලර්ස් වලින් මේ පෙන්සිල් ඩ්‍රොයින් එක පාට කරනවා. අපි ඉස්සෙල්ලාම අහසේ පටන් ගන්නවා. ඒක අහස පාට කරලා පටන් ගන්නවා. අපි පැත්තේ කොටසේ අහස පාට කරලා දැන් අපි ඉතින් ඈත තියෙන ගස් ටික පාට කරනවා. ඒක මම දම් පාටින් දානවා ගොඩක් ඈත කරනවා නිසා. මම දම් පාටින් දැම්මා. මේ පළවෙනි ස්ටෙප් එක විතරයි දැම්මේ. තව දාන්න තියෙනවා නේද ඒක. අපි මේ මිනිස් රූපේ පාට කරමු නේද තියෙන්නේ. අපි මේ ගස් ටිකේ මේ ඈත තියෙන ගස්වල ගස් වගේ කොටස පොඩ්ඩක් වේලුණෙන් පස්සේ යන්න චුට්ටක් වේලිලා මැද ඊට පස්සේ චුට්ටක් වේලුණෙන් පස්සේ අපිට ඒක ඈත තියෙන ගස් දාන්න පුළුවන්.
ඈත වතුර ටික දාගමු ලාවට. දැන් අප මේ ඉස්සරහින්ම තියෙන රූපේ පාට කරමු. මේ දැන් මේ පස්සේ දිලා යන්නේ ඒ නිසා මේකට අපි බොර වතුර විදියට දාන්නේ. කියන්නේ වතුර දුඹුරු පාටත්
කලවම් කරනවා වතුරට. ඉවරයි. මේක දැන් මම මේ ළඟ රූප ලොකුටත් ඈතට යනකොට රූප පොඩියටත් ළඟ පසුබිම තදටත් ඈතට යනකොට ලාකටලක් දාලා පරිසරය හදලා තියෙනවා. මැණික් කරන පිරිසක් ඇඳලා තියෙනවා. දැන් මේක මේ වගේ ඔබටත් පුළුවන් මීට සමාන වෙනත් විදිහකට මේ පිට්චර් කරන්න. ප්‍රැක්ටිකල් කරලා ඔබට මේක පුරුදු වෙන්න පුළුවන්. මේ වගේ වීඩියෝ එක නරඹු ඔබට බොහොම